අපරාධ ජස්ටින් මිස් වුණානේ. ඒ කවුද ජස්ටින් මිස් කියන්නේ? ඔය අර ඉංග්‍රීසියෙන් කියන්නේ ඔය අර නූලෙන් බැරුණ එකට. ආපු මේ අන්න අර අලබොණ්ඩ පැටියා එනවා. පැටියා කතාවට යන්න එපා ඔකත් එක්ක හොඳේ. අනේ කොහොමද? බුද්ධික පුතා. කොහෙද යන්නේ මේ? ආ නානේ මං මේ යනවා එන ගන්න. ආ? එන ගන්න? ඔව් මාමේ මේ. ආ මේ එන ගන්නද යන්නේ? හාඩ්වෙයාර් එකට යන්නේ නේ. ආ හරි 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 කොල්ලෝ. නෑ මං මේ සයිවර් කඩේට යන්නේ. සයිවර් කඩේ? සයිවර් කඩේ කොහෙද කොල්ලෝ යන තියෙන්නේ? නෑ මාමේ මම ඉස්සෙල්ලම සයිවර් කඩේට ගිහිල්ලා අල බොණ්ඩ අරගෙන තමයි මේ හાર્ඩ්වෙයාර් එකට යන්නේ. මේක නෙමෙයි මාමේ අපි දෙන්න පොඩි ගේම් එකක් ප්ලේ කරමුද? අල බොණ්ඩ? උඹ තාමත් අල බොණ්ඩ කනව නේ කොල්ලෝ. හරි හරි. ආ මොකද්ද බං ඔය ගේම් එක? මාමේ මෙන්න මේකයි ගේම් එක. හරිද? මම මේ ගේම් එක දිනුනොත් මම මෙන්න මේ රුපියල් 100 දෙනවා මාමට. දැන් මේකයි ගේම් එක. මම පාට ගනින්න කලින් මාමට ගෑනු ළමයෙක්ගේ නමක් කියන්න පුළුවන්. ආ? 100ක් දෙනවා නේ. ගෑනු ළමයෙක්ගේ නමක් නේ. මං කියන්නම්. උඹ පටන් ගනි. 1යි 2යි. සඳමන්. මම වැඩ්ඩා. මම ගේම් එක දිනුවා. ආ මාමේ 100. මේක නෙමෙයි නැන්දේ. නැන්දයි මාමයි බැඳලා දැන් අවුරුදු කීයක් විතර වෙනවද? අවුරුදු 12ක් වෙනවා ඇයි කොල්ලෝ? නැන්දේ බැඳලා අවුරුදු 12ක් වෙන මේ නැන්දගේ නම මතක නෑ. නෑ මේ කොහෙද ඉන්නේ සඳමාලිගේ නම නම් මතකයි. කවුද සඳමාලි? ඔව් මම දන්නේ සඳමාලියෙක් නෑ ඔය මම අර සාන් පුතාගේ සින්දුවේ ඉන්න සඳමාලි කියන කිව්වේ ඔය මොකද්ද කියන්නේ කුණු ගෝලේ මැස්සා මං තේරුම් ගත්තේ පස්සේ ඒත් මම කන පිටි සඳමාලි කියන්නේ අන්න ඒක. නෑ ඒක නෙමෙයි නැන්දේ. අද මාමට හොඳට කන්න දෙන්න හරිද? මං ගිහිල්ලා එන්නම්. කවුද සඳමාලි? ඔව් මම දන්නේ සඳමාලියෙක් නෑ මගේ පුංචි තරු වෑන ඒ මගේ ලෝකෙ වට කරගෙන මට ගෙන හීන ඒ පින්නෙක් එක්ක බෙදාගෙන කන්න වුණා මගේ නෝනා ඒ ගුත්තිල මුසිල එකතු වෙලා වැහුවා වගේ වීණා ඒ ලෙඩ්ඩු ගැන හොයලා බලලා ලෙඩ කිව්වර දොස්තර මම උඹට ආදරෙයි කිව්වේ හොයලා නෙමෙයි විස්තර මේ ගෙවල් වලට.